අපි දැන් ඉන්නේ බණ්ඩාරවල ස්ටේෂන් එකේ ඇල්ලට යන්න ට්‍රේන් එක ගන්න කියලා හිතාගෙන තමයි ස්ටේෂන් එකට ආවේ. වහිනවා හොඳටම. ට්‍රේන් එකත් පැයක් විතර පරක් වෙනවා කියලා කිව්වා. හරි ඇල්ල ස්ටේෂන් එකේදී හම්බෙමු එහෙනම්. අපි ආවා ඇල්ල ස්ටේෂන් එකට. ඇල්ලේ රැට පොඩි වෝක් එකක් දාන්න කියලා. යාළුවෝ 3 දෙනාත් එක්ක 3 දෙනා නම මගෙත් එක්ක ආවේ. Halo. Hai ke. Hai ke. Hai. Hai. මෙන්න යනවා අමුතුමාකාරයේ කෝච්චියක්. බලන්න කොයි වැසි යන ලස්සන සිල්පර කොටන් වලට අඩිය තියලා ගානට. ඌ පොළොවේ යනවට වඩා ඉක්මනට යනවා රේල් ට්‍රැක් එක දිගේ. මෙන්න මෙතනින් ලස්සන වලාකුළක් යනවා. ඇල්ල ටවුන් එකේ රැට පොඩ්ඩක් ඇවිදලා රැටත් කාලා අපහු ඉන්න තැනට යන්න තමයි දැන් ප්ලෑන් එක. වැස්ස හොඳටම ඇල්ල ටවුන් එකේ රැට වෙනම වයිබ් එකක් තියෙන්නේ. අනික් ටවුන් වල නැති වෙනස් පරිසරයක් තමයි ඇල්ලේ රැට තියෙන්නේ. ඉතින් ඒක අමුතුම වයිබ් එකක්. ඉතින් ඒක බලන්න ඕනේ කියලා හිතුන නිසා තමයි අපි මේ වැස්සෙම බණ්ඩාරවල ඉඳලා ඇල්ලට ආවේ. මේ බලන්න. හරිම ලස්සනයි. කොළඹට කිලෝමීටර් 271ක්. හරි අපි ස්ටේෂන් එකෙන් එළියට ආවා. එළියට ඇවිල්ලා පාර දිගේ පයින් ඇවිදගෙන යන්න හදන්නේ ඇල්ල ටවුන් එකට යනකම්. මං හිතන්නේ ටවුන් එකට ලොකු දුරක් නැහැ මේ ස්ටේෂන් එකේ ඉඳලා. මීටර් 300ක් 400ක් වගේ ඇති. මෙතන ඉස්සරහින්ම පාර තියෙනවා. ඒ පාර දිගේම ඇවිදගෙන ගියාම ඇල්ල ටවුන් එකට වැටෙන්නේ. කොහමයා මේ බලන්න ලස්සන අර පත කොන්ක්‍රීට් වලින් හදනවට වඩා මේ විදිහට ලී වලින් හදපුවම බලන්න ඒ කඩේ තියෙන ලස්සන. ජිම් එකක් තියෙනවා. ගවර්න්මන්ට් ජිම් එකක් නේ. ඌව ප්‍රොවින්ෂල් කවුන්සිල්. රිලෝඩ් මැෂින් එකක් තියෙනවා. බිල් පේමන්ට් කරන එක. වෙන තැන් වල නේ මෙහි ට්වින් ගම් එක පෙරි හපන්න හිතෙන්නේ නැහැ. කම්මැලි වගේ. ඔව් ඒක නෙමෙයි සීදලා. අමුතුම වයිබ් එකක් තියෙන්නේ නේ. මෙන්න මේ තුම්මන් හන්දියෙන් වමට හැරුණාම ඇල්ල ටවුන් එකට අපට ඇවිදගෙන යන්න පුළුවන්. ටවුන් එකට යන්න කලින් අපි ආවා බයිසිකල් රෙන්ට් කරන තැනක් හොයාගෙන. මොකද අපිට හෙට යන්න තියෙනවා
පොඩි ගමනක් හපුතලේ ලිප්ටන් සීට් නිල්දිය පොකුණ ඔය පැති ටික බලන්න යන්න තියෙන නිසා මේ බයිසිකල් දෙකක් අපි රෙන්ට් එකට ගන්නවා. ඒක ලේසි. එකකින් ස්ටාර්ට් වෙනවා නේ වන් ෂොට් සඳ මේ බැටරි අලුතින් දාන්න තියෙන්නේ මොනවත් පොඩ්ඩක් හරි ස්කූටරේ රෙඩි. එහෙනම් අපි යමු. දැන් අපි කෙලින්ම යන්නේ ඇල්ල ටවුන් එකට රැට කන්න දැනක් හොයාගෙන. මොකද අපි දවල්ට කාලත් නැහැ තාම. හරි එහෙනම් මෙතන ඉඳන් ඇල්ල ටවුන් එකේ තියෙන view එක කොහොමද කියලා පෙන්වන්නම්. මම වැඩි කතා කරන්නේ නැහැ. වැඩි නෙමෙයි මම කොහොමත්ම කතා කරන්නේ නැහැ. නිකන් වෝක් එකක් විතරක් යන්නම්. ඉස්සෙල්ලා මේ පැත්තෙන් ගිහින් දෙවනුව ඊළඟ පැත්තෙන් එන්නම්. ඉතින් ඇල්ල ටවුන් එක හවස් කාලේදී එහෙම නැත්නම් රාත්‍රී කාලේදී දැකලා නැත්නම් කවුරු හරි මේ වීඩියෝ එකෙන් ලස්සනට බලන්න පුළුවන්.
හරි එහෙනම් ඔන්න ඔය විදිහට තමයි ඇල්ල ටවුන් එක හවස් කාලේදී කියන්නේ දැන් වෙලාව 10:00 විතර ඇති. අන්න ඒ ටයිම් එකට ඇල්ල ටවුන් එක view එක පේන්නේ. අපි මෙන්න මේ ෂොප් එකට ආවා රැට කන්න. අපේ අනික් තුන් දෙනා නම් උඩට ගිහින් ඇති. බලමු මම ඒ තුන් දෙනාව තියලා මම මේ වීඩියෝ කරගන්න ඕන නිසා පොඩ්ඩක් පල්ලෙහාට බහලා ගියේ. ලී පඩි පෙලක් තියෙන. ඉතින් ඔයාලා දකින්න ඇති ගොඩක් ගොඩනැගිලි කොන්ක්‍රීට් වලින් මේ හදලා තියෙන්නේ ලී වලින්. හරිම ලස්සනයි ඒ නිසා. මේ ඉන්නේ අපේ කට්ටිය. හරි අපි ඕඩර් කරපු කෑම ආවා. මෙන්න මේවා තමයි අපි ඕඩර් කරේ. එහෙනම් කාලා යද්දි හම්බෙමු. හරි එහෙනම් අපි රැට කාලා බීලා ඉවර වෙලා එහෙම දැන් ආපහු ඉන්න තැනට යනවා. ඕනේ කොහමද මේ බයික් එක එන්න ඕනේ නැත්නම් ඔය ටික තමයි ඉතින් ඇල්ල ටවුන් එකේ තියෙන්නේ. ඔයාලත් අනිවාර්යෙන් ඇල්ල සංචාරය කරනවා නම් රාත්‍රී කාලයේදී මේ ඇල්ල ටවුන් එකට ඇවිල්ලා මේ තියෙන රෙස්ටුරන්ට් එකකින් රාත්‍රී ආහාරය අරගන්න. ඉතින් වෙනස් අත්දැකීමක් වෙයි. ඇත්තම කතාව කිව්වොත් ලංකාවේ වෙන ටවුන් වල නැති කිසිම ටවුන් එකක නැති මේ වෙනස්ම ෆීලිං එකක් තමයි මේ ඇල්ල ටවුන් එකේ රාත්‍රී කාලයේදී තියෙන්නේ. ඉතින් මේක අනිවාර්යෙන් ගන්න ඕන එක්ස්පීරියන්ස් එකක්. ඔයාලා ඇල්ල පැත්තේ එනවා නම් ඒ දේ අමතක කරන්නත් එපා. හරි එහෙනම් ඔච්චරයි ඇල්ල ටවුන් එකේ ඉඳන් කරන්න තියෙන්නේ. තව වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ජය වේවා. බයික් එකේ කොහෙන්ද යන්නේ? බණ්ඩාර. We are heading towards බණ්ඩාර වෙල.
පොත